පිළිගන්නවා යාළුවනේ. ඉතින් ඔයා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් මේ දැම්ම පහලින් තියෙන රතු පාට subscribe button එක click කරලා ඊටත් එහෙන් දෙන bell icon එක all කරගන්න. එතකොට මම නම් YouTube වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට ඔයගොල්ලෝගේ mobile එකට notification එකක් මාර්ගයෙන් මගේ අලුත් වීඩියෝ එක ඉක්මනින්ම ගෙන්න ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔන්න අද දෙවෙනි වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ logo එකක් create කරගන්න විදිය ගැන. ඇයි මේ logo එකක් create කරගන්නේ අපි? ඉතින් මම ඉස්සරහට කරන්න යන්නේ YouTube සම්බන්ධ ගොඩක් videos YouTube channel එකක් create කරගන්න ඕනේ, YouTube channel verify කරන්න ඕනේ. මේ ගොඩක් දේවල් තියෙනවා. අපි මුදල් හොයන්න ඕන monetize කරගන්න ඕනේ මේ channel එක. ඉතින් මේ වගේ දේවල් කරන්නේ කොහොමද කියලා අපි ඉස්සරහට කතා කරමු. YouTube channel එක create කරගන්න කලින් යාළුවනේ අපිට channel logo එකක් සහ channel banner එකක් තියෙනවා නම් ගොඩක් හොඳයි. ඉතින් channel logo එක කියන්නේ මේකට සහ channel banner එක කියන්නේ මෙන්න මේකට. ඉතින් මේ දෙක අපි හදාගමු යාළුවනේ අපේ channel එක create කරගන්න කලින්. ඉතින් මම කියලා දෙන්න අද මේ වීඩියෝ එකේ කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඔයගොල්ලෝ යාළුවනේ ඔයගොල්ලෝගේ Android mobile එක යන්න Play Store app එකත් Apple එකක් නම් App Store වලට යන්න පුළුවන්. මගේ එක Android යාළුවනේ. ඉතින් මේකේ Play Store කියන එකට මම යනවා. මේකට ගිහිල්ලා යාළුවනේ search bar එකේ ඔයගොල්ලෝ Pixeilab කියන app එක search කරගෙන ඒ app එක download කරගන්න. ඉතින් මේක තමයි යාළුවනේ Pixeilab කියන picture editor app එක. මේක හරහා යාළුවනේ අපිට පුළුවන් photos එකක් ලස්සනට edit කරගන්න පුළුවන්. මේක පොඩි MB ප්‍රමාණයක් වෙන්නේ. මේක download කරගෙන යාළුවනේ මේ app එක open කරගන්න. හරි යාළුවනේ. මේ app එක මුලින්ම open කරද්දී නම් මේ විදිහට නෙවෙයි පොඩි allow කරන්න ඒවා එයි. ඔයගොල්ලෝ මේ විදිහට මේක මෙතෙන් එන්න පුළුවන්. අමාරු නෑ යන්නේ lazy. හරි ඒ විදිහට කොහොම හරි මෙතන මේ ඉන්ටර්ෆේස් එකට එන්න ඕගොල්ලෝ ඇවිල්ලා මෙතන dustbin icon එකක් තියෙනවා. ඒක උඩ ටච් කරලා මේ text box එක අයින් කරගන්න. මෙතන තියෙන යාළුවනේ මේක ඔබලා මේක අයින් කරගන්න. හරි ඊට පස්සේ යාළුවනේ ඕගොල්ලොන්ට ඕන කරනවා පොඩි pictures වර්ගයක් background image එක මේ වගේ දේවල් මම පහල description එකට link දාලා තියන්න. ඔයගොල්ලෝ ඒ වගේ ගිහින් ඒ ටික download කරගෙන ඉන්න. මුලින්ම download කරගෙන ඉවර වෙලා යාළුවනේ මේ app එක open කරලා මේ විදිහට ඇවිල්ලා මෙතන තියෙනවා දකුණු පැත්තේ උඩ කොනේම dot 3ක්. මේක උඩ ටච් කරන්න. ඊට පස්සේ යාළුවනේ මෙතන තියෙනවා image size කියලා එකක්. මෙතන තියෙනවා. මේක උඩ ටච් කරලා අපිට මෙතන තව ඔප්ෂන් එකක් තියෙනවා custom කියලා මෙතන පෙන්නනවා. ඒක උඩ ටච් කරන්න. එතකොට අපිට එක size වර්ග පෙන්නනවා මෙතන. ඒ කියන්නේ FB එකට page එකට දාන්න photos edit කරන්න පුළුවන්. YouTube channel banner හදනවනේ ඒ size එක. එතකොට thumbnail හදනවා. මේ වගේ ගොඩාක් දේවල් තියෙනවා මෙතන. ඉතින් මෙතන මේ දෙවෙනි option එක square කියන option එක select කරගන්නවා මම. මොකද logo එකට ගැලවෙන size එක තමයි මේක. ඒකල්ලා යාළුවනේ මෙතන okay කියන button එක දෙන්න. හරි. දැන් යාළුවනේ මෙතන තියෙන්නේ square size එක. ඒ කියන්නේ අපිට logo එකක් හදන්න හොඳ size එක තමයි මේක. මේ විදිහට මෙතෙන්ට එන්න පුළුවන්. එන ඔයගොල්ලන් පෙන්නන්න ඕන හින්දා මම නිකන් මේ අකුරු දෙයක් type කරන්න. ඔයගොල්ලෝ channel එකේ නම දාලා ඔයාලට කැමති විදිහට මේක හදාගන්න පුළුවන්. මම අද සරලව logo එකක් හදාගන්න විදිය ගැන ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නම්. හරි දැන් මෙතන යාළුවනේ ඔය කට්ටියට පහල තියෙනවා තව option එකක් මේ ඒ අකුර. අන් ඒක උඩ ටච් කරගන්න. ඊට පස්සේ තව මෙතන එකක් තියෙනවා පළවෙනි option එක plus mark එක text කියලා. මේක උඩ ටච් කරන්න. ඊට පස්සේ ඔය කට්ටියට පේනවා ඉතින් මෙතන text box එකක් open වුණා. දැන් යාළුවනේ මෙතන edit කියලා pencil mark එකේ තියෙන option එකක් තියෙන මේක උඩ ටච් කරාම මේ ඉන්ටර්ෆේස් එකට එනවා. මෙතන යාළුවනේ අපිට කැමති නමක් ඕන දෙයක් මෙතන type කරගන්න පුළුවන්. මම ඉතින් මෙතන SD කියලා type කරලා මෙතන උඩින් තියෙනවා okay කියලා බටන් එක. මේක උඩ ටච් කරනවා. ඉතින් මේ විදිහට අපි type කරගත්ත අකුරු දෙක ආවා මේ විදිහට. ඉතින් මේ පොඩි dot එක උඩ ඔය කට්ටිය ටච් කරගෙන මේ විදිහට ඇද්දාම මේක මේ විදිහට ලොකු කුඩා කරගන්න පුළුවන්. මම මේක අන්නට වගේ තියලා මේ කොටුව යාළුවනේ වෙන කොහෙද subscribe to my channel අපිට පේනවා and also press this bell icon. අකුරු දෙකට වටේ තියෙන frame එක වගේ. මේ frame එක තියෙද්දි මේක උඩ ටච් කරලා ඔය කට්ටියට පල්ලෙහා option ගණනාවක් තියෙනවා. මේ පහළ තියෙනවා. ගොඩාක් දේවල් තියෙනවා.
ඔය කට්ටිය මේව මොනවද කියලා බලන්න. ඒකල්ලා මේක එහාට මෙහාට කරන්න පුළුවන් අපිට මේ විදිහට. හරිද යාළුවනේ? ඔය කට්ටියට මේ අකුරු සයිස් එක මේ අකුරු ඇඩ්ජස්ට් කරගන්න ඕන නම් මේකට ගිහිල්ලත් අපිට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් අපිට ඕන ගානට මේ විදිහට. ඉතින් මම මේ ගාන වගේ තියලා මේක හරිය දුන්නාම අපිට ඕන සයිස් එක ඒ විදිහට තියෙනවා. මේක එහාට මෙහාට කරලා යාළුවනේ මේ මෙතන තියෙනවා අපිට AB කියලා ෆොන්ට්ස් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මේක දෙන්න. මෙතන තියෙන යාළුවනේ ෆොන්ට් වර්ග ගොඩක් තියෙනවා අපිට බලා ගන්න පුළුවන් මේ ඇප් එකෙන් දෙන ඒවා. ඊට පස්සේ my font කියන එකට ගියාම යාළුවනේ අපිට පුළුවන් ෆොන්ට් වර්ග තියෙනවා නම් ඩවුන්ලෝඩ් කරලා මේකට දාගන්න. ෆොන්ට් දාගන්න විදිය ගැන මම ඔයගොල්ලන්ට වීඩියෝ එකක් කරන්නම් ඉස්සරහට. මෙතනත් දිනනවා යාළුවනේ මම දැන් යූස් කරපු ෆොන්ට් වර්ග තමයි මෙතන තියෙන්නේ. මම මෙතන එකක් තෝරගන්නම් ආයේ. ඔයගොල්ලන්ට කැමති ෆොන්ට් එකක් තෝරගන්න පුළුවන් යාළුවනේ. අපි වෙනස් කරන ෆොන්ට් එක මේ මෙතන උඩින් බලා ගන්න පුළුවන්. අපි මොකක් හරි ෆොන්ට් එකක් වල ටච් කරාම මේ මෙතනින් බලා ගන්න පුළුවන් මේ ෆොන්ට් එකේ තියෙන ඩිසයින් එක. මම මේක තියෙනවා ඊට පස්සේ පහලින් ඕකේ දීලා මේ විදියට මේක තියා ගන්නවා. හරි යාළුවනේ තව දෙයක් පුළුවන් මේකේ දැන් අපිට මෙතන තියෙන අකුරු වල අකුරු දෙකේ ස්පේස් එක වැඩි නම් අපිට මේ පහළ ඔප්ෂන් වලින් ඒකටත් දීලා තියෙනවා ඔප්ෂන් එක. මේ මෙතන තියෙනවා යාළුවනේ ස්පේසින් කියලා එකක්. මේක ඒකට ගියාට පස්සේ අපිට මේක පොඩ්ඩක් මේ විදිහට ඇඩ්ජස්ට් කරලා මේ හදා ගන්න පුළුවන්. මම මේ ගානින් තියලා හරිය දෙනවා. ඔය කට්ටියට ඒක සමහරක් අකුරු වලට විතරයි මේ විදිහේ ස්පේස් එක වැඩියෙන් වැටෙන්නේ. එහෙම අවුලක් නැත්නම් ඔයාලට මේ ඔප්ෂන් එක යූස් කරන්න අවශ්‍යතාවයක් නැහැ. හරි. දැන් යාළුවනේ මම ඉමේජ් එකක් දීලා තියෙනවා ඔයගොල්ලොන්ට. ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් තියෙනවා. ඩිස්ක්‍රිප්ෂන් එකට ගිහිල්ලා ඔය කට්ටියට ඒක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කරගෙන ඉවර වෙලා ඔය කට්ටියට පුළුවන් යාළුවනේ ඒ ඉමේජ් එක මේකට ඇඩ් කරගන්න මේ ඔප්ෂන් එකට ගිහිල්ලා. මේකට ගියාට පස්සේ යාළුවනේ මේකෙත් ඔප්ෂන් වර්ග ගොඩක් තියෙනවා. මේක ඉම්පෝර්ට් කියන එකට තමයි ඔයගොල්ලෝ යන්න ඕනේ. ඒකට ගියාට පස්සේ ඔයගොල්ලොන්ගේ මෙමරි එක පෙන්නනවා මෙතනින්. ඉතින් ඔය කට්ටියට ෆොටෝස් සිලෙක්ට් කරගන්න මෙතනින් අපහසු වෙනවා. ඔය කට්ටියට මෙතනින් තියෙනවා යන්නේ ගැලරි එකට ගිහිල්ලා තෝරගන්න පුළුවන්. ඉතින් මෙතන ඉස්සල්ලාම තියෙනවා මේ ෆොටෝ එක මම මෙතනින් ඒක තෝරගන්නවා. හරි යාළුවනේ මේක ඔයාලට ඕන කරන ෆොටෝස් එක උඩ ටච් කරාම මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. ඔයාලට ඕන සයිස් මේ වගේ ඇඩ්ජස්ට් කරලා ගන්න පුළුවන්. ඔයාගේ කැමැත්ත යාළුවනේ. ඊට පස්සේ මේ මෙතන හරියක් තියෙනවා. මේ හරිය උඩ ටච් කරලා මේක මේ විදිහට ඇඩ් කරගන්න පුළුවන් අපිට. Hey there. Subscribe to my channel and also press this bell icon. අපි ටයිප් කරගත්ත වචන අකුරු දෙකේ සයිස් එක පොඩ්ඩක් අඩු කරගමු. මේ ගානින් වගේ මම තියන්න. ඒ ගාන හොඳයි. මේ විදිහට මම තියාගන්නවා. ඔය කට්ටියට කැමති විදිහට මේක ලස්සනට හදාගන්න යාළුවනේ. ගොඩක් අමාරු නෑ. වීඩියෝ හොඳින් බලාගෙන හිටියොත් ඔය කට්ටියට ලේසි මේ ඇප් එක යූස් කරන්න ඉක්මනට ඉගෙන ගන්න පුළුවන්. මේ ඇප් එකේ වැඩ හරියම පහසුයි. YouTube channel එකක් කරනවා ඉස්සරහට ගොඩක් වැදගත් වෙනවා මොබයිල් එකෙන් YouTube channel එකක් කරන කෙනෙක්ට. PC එකෙන් කරන වීඩියෝස් මම ඉස්සරහට ගේන්න ඕගොල්ලොන්ට. හරි යාළුවනේ. දැන් ඔයගොල්ලන් මේ දෙක මේ විදිහට ඇඩ් කරගත්තාම උඩින් පේනවා මේ නිකන් පොත් දෙකක් එක උඩ තියලා තියෙනවා වගේ පේනවා. මේක උඩ ටච් කරගන්න. ඊට පස්සේ ඒක ටච් කරගත්තට පස්සේ ඔය කට්ටියට මේ මෙතන ඔප්ෂන් එකක් තියෙන හරියකුයි කතරයකුයි මේක උඩ ටච් කරගන්න. ඒක ටච් කරගත්තට පස්සේ ආවල මේ මෙතන තියෙනවා නිකන් ඊතල දෙකක් දෙපැත්තට ගිහිල්ලා වගේ. මේක උඩ ටච් කරගන්න. ඒක ටච් කරගන්න කලින් යාළුවනේ මේ මෙතන උඩ ටික් දෙක දාගන්න. ඒ දෙක දාලා මේ වේග උඩ ඊතල් දෙකක් දෙපැත්තටකින් දෙන ඒක උඩ ටච් කරලා ඕකේ කරගන්න. ඒකලා ආයෙත් මේ මෙතන පොත් දෙක උඩ ටච් කරලා මේ ඔප්ෂන් එක අයින් කරගන්න. දැන් ඔයගොල්ලන් පේනව නේද යාළුවනේ අපේ අකුරු දෙකයි ආයෙ පස්සේ ඇඩ් කරගත්ත ඉමේජ් එකයි ඉමේජ් ඒ දෙක අපි දෙකකට ඇඩ් කරගත්තේ. දැන් මේක ඔක්කොම එකක් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ අපි මේකේ සයිස් වෙනස් කරවොත් දෙකම එකවර තමයි සයිස් වෙනස් වෙන්නේ. දැන් මේක එකක් වෙලා තියෙන්නේ. හරි. දැන් ඔයගොල්ලන්ට යාළුවනේ තව ඔප්ෂන් එකක් තියෙනවා. අපි මේ ඉමේජ් දෙක උඩට තව ඉමේජ් එකක් ඇඩ් කරගමු. ලස්සන නිකන් ගෝල්ඩ් කලර් වගේ එකක්. ඔයගොල්ලෝ මේ ෆොටෝ එක උඩ ටච් කරලා මේ මැද තියෙන ඔප්ෂන් එකේ ඒක තියෙන්නේ යාළුවනේ. මෙන්න මේකේ ඒක තියෙන්නේ.
මේකට ගිහිල්ලා මේකේ එහාට මෙහාට යන්න පුළුවන්. මේකේ තියෙනවා යන්නේ ටෙක්ස්ට් කියලා එකක්. මේක මේ ඔප්ෂන් එක මේක උඩ ටච් කරලා මෙතනින් අපිට තව ඉමේජ් එකක් ඇඩ් කරගන්න පුළුවන්. මේ ගැලරි අයිකන් එකක් තියෙන මේක උඩ ටච් කරලා ඔය කට්ටියගේ අර කලින් ගියා වගේ ඉමේජ් එකක් ඇඩ් කරගන්න ඉන්ටර්ෆේස් එකට යන්නේ. ඒකල යන්නේ මම මේ ගෝල්ඩන් කලර් ඉමේජ් එක මේකට ඇඩ් කරගන්නවා. මෙතනින් ඒකල හරිය දෙනවා. දැන් ඔයගොල්ලන්ට පේනවද යාළුවනේ මෙතෙන්ට මම දැන් ඇඩ් කරගත්ත ඉමේජ් එක ඇඩ් වෙලා තියෙනවා. මේක හරියන යාළුවනේ මේ මෙතන පහලින් අපිට ඕන විදිහට ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඔය කට්ටියට කැමති විදිහට ඒක බලලා හදාගන්න මම මේ විදිහට තියලා හරිය දෙනවා. හරියන්නේ දැන් මේකේ තව පොඩි වැඩ වගේක් තියෙනවා. අපි ඒ ටිකක් කරමු. ඕගොල්ලොන්ට මේ යට තියෙන මේ ඔප්ෂන් වල තියෙනවා යන්නේ 3D shape කියලා එකක්. මේ 3D shape කියන එකට ගිහිල්ලා මේක enable කරන්න. එතකොට මේ විදිහට තව ඔප්ෂන් වගේක් මෙතන යටින් එනවා. මේකේ පළවෙනියටම තියෙන ඔප්ෂන් එකේ යන්නේ මේක අංක 2කට තියාගන්න. 2කට තියාගෙන පහළට ගිහින් බලන්න. මේකෙත් එක එක ඒවා අපිට තියෙනවා. ඒවා පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරලා බලන්න කොහොමද වැඩි වෙන්නේ කියලා. මේක නම් මේ ඔප්ෂන් තුනක් තියෙනවා. ඒ ටික නම් ඒ විදිහටම තියෙන එක හොඳයි කියලා හිතෙනවා. ඒක ඕගොල්ලොන් කැමති යන ඕගොල්ලොන් කැමති විදිහට ඒක ඇඩ්ජස්ට් කරගන්න. මම ඒ ඔප්ෂන් 15 නම් ඒ විදිහටම තියලා මෙතන හරිය දෙනවා. ඊට පස්සේ ආයෙ තියෙනවා යාළුවනේ මේක තව එහාට මෙහාට කරද්දි තව ඇප් එකක් තියෙනවා. මේ ඔප්ෂන් එකේ මේ දකුණු පැත්තේ කොනටම ගියාම තමයි ඒක තියෙන්නේ. මේක උඩ ටච් කරන්න. ටච් කරලා මෙතන ආයෙ එකක් තියෙනවා මේකත් enable කරන්න. ඊට පස්සේ ඔය කට්ටියට බලා ගන්න පුළුවන් මේක පොඩ්ඩක් තව ලස්සනට වුණා 3D මේක පොඩ්ඩක් වැඩියෙන් පෙන්වන්න ගත්තා. මේක යාළුවනේ මම මේ පළවෙනි ඔප්ෂන් එක 90ට විතර තියාගන්නවා. දෙවෙනි එකත් යාළුවනේ 80කට මේ කිට්ටුව මම තියාගන්නවා. ඔය කට්ටියට පහළට ගියාම මේක ඊළඟ ඔප්ෂන් එක මම මේ ගානට වගේ තියාගන්නවා. ඊට යටින් තියෙන එක මම ටිකක් අඩු කරගන්නම් යාළුවනේ. මේ ගානට 17ට 18ට විතර මම තියාගෙන හරිය දෙනවා. ඊට පස්සේ යාළුවනේ ඔය කට්ටිය තියෙනවා මෙතන ෂැඩෝ කියලා ඔප්ෂන් එකක් තව. මෙතන තියෙනවා. මේ ෂැඩෝ කියන ඔප්ෂන් එකක් දෙන්න. මේකට ගිහින් මේකත් enable කරන්න. පළවෙනි එක යාළුවනේ මේ විදිහට අපිට ඕන විදිහට හදා ගන්න පුළුවන් එහාට මෙහාට කරලා. ඒක ඕගොල්ලොන්ගේ කැමැත්ත. මම මේ විදිහට තියන්න යාළුවනේ. ඊට යටින් එකක් තියෙනවා. ඔය කට්ටියට ලස්සනයි කියලා හිතෙන විදිහට මේක හදාගන්න. මම යාළුවනේ මේ විදිහට තියන්නම්. මේක මට නම් හොඳයි කියලා හිතෙනවා. කළා හරිය දෙන්න යාළුවනේ. හරි. ඔයගොල්ලන්ට දැන් බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එකක් ඇඩ් කරගන්න ඕනේ මේකට. මම බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් එකකුත් ඔයගොල්ලන්ට දීලා තියෙන්නේ. ඔය කට්ටියට කැමති බෑග්ග්‍රවුන්ඩ් ඉමේජ් තියෙනවා නම් ඒව ඇඩ් කරගන්න පුළුවන්. මම මේ කියලා දෙන්නේ මම හදන එකට ඇඩ් කරගන්න ඕන කරන දේවල් ටික. ඔය කට්ටියට කැමති විදිහට මේ විදිහට මේ ඔප්ෂන් යූස් කරලා ඔයගොල්ලොන්ගේ ඉමේජ් තියෙනවා නම් ඒව දාලා ඒ විදිහට මේක එඩිට් කරගන්න. මේක යාළුවනේ මේ පොත් දෙක අයිකන් එක වගේ තියෙන්නේ. මේ උඩ තියෙන ඔප්ෂන් එක නෙමෙයි. මේක නෙමෙයි. මේ පහලින් තියෙනවා ඔප්ෂන් එක පොත් දෙක අයිකන් එක වගේ. අන්න ඒකට ගිහිල්ලා ඒකේ තියෙනවා යාළුවනේ ඉමේජ් කියලා එකක්. ඒකට ගිහිල්ලා හරි from gallery කියන එකට හරි යන්න. from gallery කියන එකට යන්න image කියන එකට යන්න බෑ යාළුවනේ සමා වෙන්න. from gallery කියන එකට ගිහිල්ලා මම මේ background image එක මේකට ඇඩ් කරගන්නවා. ඒකල මෙතනින් යාළුවනේ මේ සයිස් එක වෙනස් වෙලා තියෙනවා. සයිස් එක අපි හදාගමු. හරි. මේ විදිහට අපිට ඇඩ් කරගන්න පුළුවන්. ඕන් ඔය විදිහට තමයි යාළුවනේ මේක හැදෙන්නේ. මෙද ඔය කට්ටිය ලොකු කුඩා කරද්දී යාළුවනේ මේ විදිහට න්යාර කැත වෙලා වගේ පෙවුනොත් ඔයා මේ සයිස් එක වෙනස් කරද්දී මේක හරියනවා. ඒකට බය වෙන්න එපා යාළුවනේ. මේ සයිස් එක දැන් මගේ එකේ නම් මේ සයිස් එක හොඳයි කියලා තමයි මේකෙන් රෙකමන්ඩ් කරන්නේ. Hey there. ඒක ෆෝන් එකේ Subscribe to my channel මේක හැමෝටම and also press this bell icon. ඒක නම් වැඩි ගණන් ගන්න එපා.
වෙලාවකට මල යනයක් වෙනවා මේක. හරියන්නේ ඕන් ඔය ගන්න තියලා මේ විදිහට ලස්සනට අපිට පුළුවන් ලෝගෝ එකක් ක්‍රියේට් කරගන්න. ඉතින් අද වීඩියෝ එකකින් යාළුවනේ YouTube channel එකක් කරන්න පටන් ගන්න ඉන්න අයට ගොඩක් වැදගත් වෙයි කියලා හිතනවා. ලෝගෝ එකක් ඩිසයින් කරගන්න ඉන්නවා නම් මේ වීඩියෝ එක බලලා මේ විදිහට ලස්සනට ඕගොල්ලෝගේ ඉමේජ් දාලා නැත්තම් මේ මම ඔකට ඩිස්ක්‍රිප්ෂන් එකට ලින්ක් දෙන්නම් මේ ඉමේජ් දාලම ඕගොල්ලෝ මේක හදාගන්න. ඉතින් මේ ඉමේජ් මං ගත්තේ යාළුවනේ SL Academy කියලා YouTube channel එකක් තියෙනවා YouTube එකේ. ඉතින් ඒ කට්ටියගේ වීඩියෝ එකක් බලලා තමයි මාත් මේ විදිහට ඉගෙන ගත්තේ. නැත්නම් sl.com කියලා තව YouTube channel එකක් තියෙනවා. මේගොල්ලෝගේ වීඩියෝස් බලලා තමයි මං YouTube channel එකක් කරන්න එහෙම ඉගෙන ගත්තේ. ඉතින් ඔය කට්ටිය ඒගොල්ලෝගේ වීඩියෝස් උත් බලන්න ගිහිල්ලා SL Academy channel එකෙන් තමයි යාළුවනේ මම මේ background image එක එතකොට මේ අර තියෙන මේ මන් දාගන්න කියලා දුන්නේ මේක අන්න ඒ ඉමේජ් එක එහෙම මං ගත්තේ එයාගේ SL Academy channel එකේ. එයා දීලා තියෙනවා. එයාත් මේ විදිහට ලෝගෝ එක හදාගන්න විදිහ කියලා දෙනවා. ඉතින් මේ වීඩියෝ එක නෙමෙයි එයාගේ channel එක මේ වෙනකොට 1 million subscribe ලැබිත් වෙනවා. මගේ ගේමින් channel එක කරා යන්නේ. ඉතින් මේ ගේමින් channel එක නැති වුණ නිසා තමයි මම මේ channel එක පටන් ගන්න හිතුවේ. මේ channel එක ඉතින් subscribe කරලා share කරලා sub එකක් දෙන්න කියලා ඔයගොල්ලෝගෙන් ඉල්ලනවා. අද වීඩියෝ එක මෙච්චරයි යාළුවනේ. ඉතින් තව දික් කරන්න ඕනේ නැහැ වීඩියෝ එක. වීඩියෝ හොඳයි කියලා හිතෙනවා නම් අනිවාර්යෙන් ලයික් එකක් දාලා කමෙන්ට් එකක් දාන්න. පුළුවන් තරම් වීඩියෝ එක ෂෙයා කරලා උදව් කරන්න යාළුවනේ. සබ්ස්ක්‍රයිබ් කරලා බෙල් එක ඕල් කරලා තියාගන්න. මේ වගේ වටිනා වීඩියෝස් මම YouTube එකේ අප්ලෝඩ් කරපුවම ඔයගොල්ලන් නොටිෆිකේෂන් එක කරා ගෙන්න ගන්න. සේව් කරගන්න ක්‍රමය තමයි යාළුවනේ මේ උඩ තියෙනව නේද? මේ මෙතන නිකන් ෆයිල් එක නැත්තම් කොලයක පැත්තක් නමලා වගේ තියෙන්නේ. අන්න ඒ ඔප්ෂන් එකට ගිහිල්ලා මෙතන තියෙනවා save as image කියලා දෙවෙනි ඔප්ෂන් එක. මේක උඩ ක්ලික් කරන්න. ඊට පස්සේ මෙතන යාළුවනේ මේ ආයෙත් තියෙනවා custom කියලා එක. මේක උඩ ටච් කරගන්න. එතකොට මෙතන යටම තියෙනවා ultra කියලා එක. මේක තමයි යාළුවනේ හොඳම gold එක. මේක දීලා මෙතනින් save to gallery කියන ඔප්ෂන් එක දෙන්න. එතකොට යාළුවනේ මේක මේ විදිහට ටිකක් load වෙලා save image කියලා එනවා. ඊට පස්සේ මේ වගේ ad එකක් යනවා. ad එක ගිහින් ඉවරනා පස්සේ මේක close කරලා දාන්න. Hey there. Subscribe to my channel. And also press this bell icon. මේක යාළුවනේ ඔයගොල්ලෝගේ gallery එකට save වෙලා තියෙන්නේ. ඊළඟ වීඩියෝ එකෙන් මම කතා කරන්න යාළුවනේ කොහොමද channel banner එක හදාගන්න කියලා. channel එක ඊට පස්සේ create කරගන්න විදිය ගැන මම වීඩියෝ එකක් ගේන්න. ඊළඟ වීඩියෝ එකකින් ගේන්න යාළුවනේ channel banner එක create කරගන්න විදිය ගැන. එහෙනම් යාළුවනේ සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම.